නිමා වූ 20 20 තරඟ 9 තුළම කිසිදු අර්ධ ශතකයක් රැස් කර නොමැති මුල් පෙළපිතිකරුවෙකු වන කුසල් මෙන්ඩිස් මෙම තරගයේදී ලකුණු 14කට දැවී ගියද ඔහුව ඊළඟ තරගයේදීත් ඔබට දැක ගැනීමේ අවස්ථාව හිමිවන්නේ ඔහු තුළ දක්ෂතාවයට එහා ගිය වාසනා ගුණයක් තිබීම හේතුවෙන්. දෙගුණ දෙගුණ කරනවා. ඉතාමත් සාර්ථකයි, නමුත් ගොඩක් කිම. යළිත් එය ලකුණු 6ක්. ශිප් ශර්මා. මේ මොහොතේදී ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර කෙලින්ම පහසට දෙදෙනා. වේගවත් ලෙස යළි පන්දුව යොමු කරනවා. එයත් ලකුණු 6ක් බවට පරිවර්තන. නිමා වූ 20 20 තරඟ 9 තුළම කිසිදු අර්ධ ශතකයක් රැස් කර නොමැති මුල් පෙළපිතිකරුවෙකු වන කුසල් මෙන්ඩිස් මෙම තරගයේදී ලකුණු 14කට දැවී ගියද ඔහුව ඊළඟ තරගයේදීත් ඔබට දැක ගැනීමේ අවස්ථාව හිමිවන්නේ ඔහු තුළ දක්ෂතාවයට එහා ගිය වාසනා ගුණයක් තිබීම හේතුවෙන්. දෙගුණ දෙගුණ කරනවා. ඉතාමත් සාර්ථකයි, නමුත් ගොඩක් කිම. යළිත් එය ලකුණු 6ක්. ශිප් ශර්මා. මේ මොහොතේදී ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර කෙලින්ම පහසට දෙදෙනා. වේගවත් ලෙස යළි පන්දුව යොමු කරනවා. එයත් ලකුණු 6ක් බවට පරිවර්තන.